ආයුබෝවන් කියලා පිළිගන්නවා ඉෂාන් ටෙක් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් ඩබල් කරගෙන යූස් කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් වීඩියෝ කරන්න කලින් ඉෂාන් ටෙක් subscribe කරන්න. ඒ වගේම notification on කරගන්න මතක ගන්න එපා. ඉතින් අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම ඇප්ලිකේෂන් ඩබල් කරගන්න යූස් කරන්නේ Android වල තියෙන ෆීචර් එක. මේ ෆීචර් එක තමයි dual messenger කියන්නේ. මේ ෆීචර් එක ගොඩක් දුරට තියෙන්නේ Android 7 සහ Android 7 වලින් උඩ Android version වල විතරයි. ඉතින් ඒ වුණත් අපි මේ වීඩියෝ එකෙන්ම කතා කරනවා මේ dual messenger ෆීචර් එක නැති ෆෝන් වල ඇප්ලිකේෂන් ඩබල් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක දිගටම බලන්න. ඉතින් දැන් අපි යමු dual messenger ෆීචර් එක යූස් කරලා ඇප්ලිකේෂන් ඩබල් කරගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ settings වලට යන එක. ඉතින් මේ settings වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් advanced features කියලා option එක. ඉතින් ඒ option එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් dual messenger කියන option එක. එහෙම නැත්නම් මේ feature එක. ඉතින් ඒ option එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන social media application වගේම ඔයාගේ ෆෝන් එකේ තියෙන messenger application. ඉතින් ඔයාලට මේ dual messenger කියන feature එක use කරලා double කරගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන social media application සහ messenger application විතරයි. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට කැමතිම application ඉතනින් තියෙන මේ tick එක on කරන එක විතරයි. ඉතින් මම අද double කරගන්න යන්නේ WhatsApp නිසා මම මේ විදිහට WhatsApp වල tick එක on කරනවා. ඉතින් මේ tick එක on කරද්දී මෙයාලා අපෙන් අහනවා second WhatsApp එකක් install කරන්නද කියලා. ඉතින් මම මේ install දෙනවා. ඉතින් මේ install දුන්න ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් second WhatsApp එකක් අපේ phone එකට install වෙනවා. ඉතින් ඔයාලට second WhatsApp එක බලා ගන්න කරන්න තියෙන්නේ මේ විදිහට settings app එකෙන් exit වෙලා ඔයාගේ ෆෝන් එකේ app screen එකට යන එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ normal WhatsApp එක තියෙද්දි තවත් second WhatsApp එකක් ඔයාගේ ෆෝන් එකට install වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ WhatsApp එකෙත් වෙනම WhatsApp account එකක් හදාගෙන එහෙම නැත්නම් ඔයාගේ තියෙන වෙනත් WhatsApp account එක log වෙලා use කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි dual messenger කියන feature එක use කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන application double කරගන්න. ඉතින් දැන් අපි යමු මේ dual messenger කියන feature එක නැති ෆෝන් වල කොහොමද application double කරගන්නේ කියලා බලන්න. ඉතින් මෙතනදී ඔයාට ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් ඩබල් කරගන්න තවත් ඇප් එකක් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. මේ ඇප් එක තමයි මල්ටිපල් accounts කියන්නේ. මේ ඇප් එක ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ විදිහට Play Store එකකින් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් ඒකට Play Store එකකින් search කරන්න මල්ටිපල් accounts කියලා. ඉතින් එහෙම search කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මල්ටිපල් accounts කියන ඇප් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම දැනටවත් මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා මම මේ විදිහට මේ ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් ඔයා මේ ඇප් එක මුලින්ම ඕපන් කරනවා නම් මේ ඇප් එකට permission දෙන්න ඕන. ඉතින් ඒකට එයාලා ඉල්ලන හැම permission එකටම allow කරන්න. ඉතින් allow කරාට පස්සේ මෙන්න මේ වගේ interface එක multiple accounts කියන ඇප් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක use කරලා ඔයාට ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනම application එකක් double කරගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක use කරලා ඔයාට ඔයාගේ ෆෝන් එකේ තියෙන application double කරන්න තියෙන්නේ මේ plus mark එක එකපාරක් දෙන එක. ඉතින් එහෙම දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම application එකක්ම. ඉතින් දැන් ඕන කරන්න තියෙන්නේ ඔයාලට කැමතිම ඇප්ලිකේෂන් එකක් ඉස්සරහින් තියෙන මේ ප්ලස් මාක් එක ආයෙත් දෙන එක විතරයි. ඉතින් මම මෙතනදී ඩබල් කරගන්නේ WhatsApp නිසා මම මෙතන WhatsApp වල ප්ලස් මාක් එක මේ විදිහට දෙනවා. ඉතින් එම් දීලා ටික වෙලාවක් ඉද්දිවට බලා ගන්න පුළුවන් වෙනවා WhatsApp ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් වෙනවා second copy එකක් විදිහට මෙන්න මේ විදිහට. ඉතින් දැන් මම මේ සිලෙක්ට් කරපු WhatsApp වල second copy එකක් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඉතින් මේ ඉන්ස්ටෝල් වුණත් අපිට මේ ඇප්ලිකේෂන් එකේ shortcut එකක් home screen එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට සිද්ධ වෙනවා මේ application එකේ shortcut එකක් create කරගන්න. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ ඔයා install කරගත්ත application එකට මේ විදිහට touch කරගෙන ඉන්න එක. ඉතින් එහෙම touch කරගෙන ඉඳලා බලා ගන්න පුළුවන් menu එකක් open වෙනවා. මේ menu එකේ උඩම අට බලා ගන්න පුළුවන් home screen කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයා ඒ option එක එකපාරක් දෙන්න. ඉතින් එහෙම දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් add home screen කියලා. ඉතින් මෙතනදී මේ sure කියන එක එකපාරක් දෙන්න. ඉතින් එහෙම දුන්නාට පස්සේ ඔයාලට ආයෙත් බලා ගන්න පුළුවන් add home screen කියලා. ඉතින් මේක add කියන එක එකපාරක් දෙන්න. ඉතින් එහෙම දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp වල second application එකේ shortcut එක home screen එකේදී create වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ application එක open කරගන්න. ඉතින් මේ WhatsApp එකේ ඔයාලට පුළුවන් අලුත් account එකක් හදාගෙන එහෙම නැත්නම් ඔයාලට තියෙන වෙනත් account එකකට log වෙලා use කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක යූස් කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනම ඇප්ලිකේෂන් එකක් ඩබල් කරගන්න. ඉතින් මේ විදිහට තමයි dual messenger කියන feature එක යූස් කරලා ඒ වගේම multiple accounts කියන app එක යූස් කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ලිකේෂන් ඩබල් කරගන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. අනිවාර්යයෙන්ම ඔයාලට මේ වීඩියෝ ගැන කියන්න තියෙන දේවල් පල්ලෙන් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම
මේ වීඩියෝ එක තවත් යාළුවෙකුට දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයා තාමත් ඉෂාන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන බෙදලත් එක්ක ඒ වගේම නොටිෆිකේෂන් ඔන් කරගන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාලට වැදගත් වෙන තවත් මේ වගේම ටෙක් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු.